Dinuka with Electro. අයිබෝවන් ඔයලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ගෙන බලාපොරොත්තු වුණේ LDR night lamp එකක්. ඉතින් මම හිතනවා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙයි කියලා. අපි යමු වීඩියෝ එක මේක කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන්නේ BC 547 ට්‍රාන්සිස්ටර් එක. මේක උපයෝග කරනවා මේ පරිපථය හදන්නේ. මේ තියෙන්නේ LDR ඩයෝඩ් එක සහ අපිට අවශ්‍ය වෙනවා LED බල්බ් එකක්. ඒ වගේම 1K රෙසිස්ටර් එකක් 10K රෙසිස්ටර් එකක් අපිට අවශ්‍ය වෙනවා. දැන් අපි 1K රෙසිස්ටර් එක ට්‍රාන්සිස්ටරේ මැද අග්‍රයට අපි මේ විදියට පාස ගන්න ඕනේ. ඊට පස්සේ LED බල්බ් එකේ මේ විදියට රින්න අග්‍රය දකුණු පැත්තේ අග්‍රයට පාස ගන්න ඕන. ඊට පස්සේ LED බල්බ් එකේ දකුණු පැත්තට වෙන්න ධන අග්‍රයට 10K රෙසිස්ටර් එක මේ විදියට පාස ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදියට 10K රෙසිස්ටර් එකක් සහ 540 ට්‍රාන්සිස්ටරේ වම් පැත්තේ තියෙන අග්‍රයට මේ විදියට LDR එක පාස ගන්න ඕනේ. අපි දැන් පවර් වයර් දෙක මේ විදියට අපි පාස ගමු. රින්න මේ විදියට LDR එකවට අපි මේ වගේ පාස ගන්න ඕනේ. ඊට පස්සේ ධන LED ධන අග්‍රයකට අපි පාස ගන්න ඕනේ. දැන් අපි පවර් දිහා බලමු කොහොම එක වැඩ කරන්නේ කියලා. අපි පවර් දෙන්න ඕනේ 3.5 වෝල්ට්. අපි ලබා දෙන්න ඕනේ මේ විදියට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ගෙන ආවේ night lamp එකක් අතන විදිය. මම හිතනවා මේක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මාව subscribe කරන්න, comment කරන්න, like කරන්න. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. ඉතින් අපි ආයේ නැවත හම්බෙමු.